ආයුබෝවන් හැමෝටම. ඉතින් ඔයාලා හැමෝම මගේ channel එකට ආදරයෙන් පිළිගන්නවා. මේ මගේ channel එකට දාන, මගේ YouTube channel එකට දාන පළවෙනි වීඩියෝ එක. ඒ නිසා වැරදි අඩුපාඩු වෙයි. ඒ හැම දෙයකටම සමා වෙන්න කියලා මං ඉල්ලනවා. ඉතින් මගේ channel එකේ නම Hiroshi's Journey. ඉතින් මේ වීඩියෝ එක මම කරන්න හිතුවේ මාව ඉස්සෙල්ලම ඔයාලට හඳුන්වලා දෙන්න. මගේ නම හිරෝෂිමා. ඒක ෂෝට් කරලා තමා හිරෝෂි කියලා කියන්නේ. ඉතින් මං කැමති මගේ ජීවිතේ, දෛනික ජීවිතේ, ඒ වගේම මට ලැබෙන අත්දැකීම්, මට ලස්සන අත්දැකීම් ලැබෙන්න පුළුවන්, කටුක අත්දැකීම් ලැබෙන්න පුළුවන්. ඒ හැම දෙයක්ම මං කැමති ඔයාලත් එක්ක අවංකවම ෂෙයා කරගන්න. ඒ කියන්නේ කාලයක් යද්දින් අපිට මේ වීඩියෝස් බලද්දින් අපි මේ වගේ තැනක ඉඳන් මේ වගේ තැනකට ආවා කියන එක අපිට මතක හිටින්න පුළුවන් එක පොයින්ට් එකක් තමයි මෙහෙම, ඒ කියන්නේ වීඩියෝ එකක් කරලා ඒක තියාගන්න එක. ඒ නිසා මගේ ජීවිතේ මට ලැබෙන පුංචි පුංචි සතුටු මොහොතවල්, ඒ වගේම අත්දැකීම්, ඒ හැම දෙයක්ම ඔයාලත් එක්ක බෙදා ගන්න තමයි මං බලාපොරොත්තු වෙන්නේ. මේ මගේ පළවෙනි වීඩියෝ එක නිසා පොඩි නර්වස් එකකුත් තියෙනවා. නැතුවම නෙමේ. ඒත් මං හිතුවා පර්ෆෙක්ට් වෙන්න බලන් ඉන්නවට වැඩිය අදම පටන් ගන්න එක තමයි හොඳම කියලා. ඉතින් මේ ගමනේදී ඔයාලා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් මගේ channel එක subscribe කරන්න. subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි මේ channel එකේ ලස්සන මතක ගොඩක් එකතු කරමු කියලා මං ඔයාලා හැමෝගෙන්ම ආදරෙන් ඉල්ලනවා. අද මේ වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. ඉතින් මං මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්නම්. ඊළඟ වීඩියෝ එකකින් නැවත හම් වෙනකන් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න කියලා මං ආදරෙන් ඉල්ලනවා.